Welcome to SL.THUNDER. දෙකතුලින් SL.THUNDER YouTube channel එකත් එක්ක එන අලුත්ම වීඩියෝ එකත් එක්ක මම යසිත් සඳරුවන්. ඉතින් අද වීඩියෝෙන් කතා කරන්න හිතුව ගොඩ දෙනෙක්ට වැදගත් වෙන දෙයක් ඒ තමයි අපේ තියෙන මොබයිල් ෆෝන් එක අපිට හොරාට කවුරු හරි අන්ලොක් කරනවා නැත්නම් අපේ පාස්වර්ඩ් එක දීලා නැත්නම් අපේ ෆෝන් එක දිගට අන්ලොක් කරන්න try කරනවා නම් අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ කෙනා කවුද කියලා. ඉතින් අපිත් හොයනවා සම්පමණක් වෙලාට අපේ ස්ක්‍රීන් එක අන්ලොක් කරලා තියෙනවා. ඉතින් මේක ගෙදර අය කරන්න පුළුවන් නැත්නම් ඔයාගේ යාළුවෙක් වෙන්න පුළුවන්. ඉතින් කවුරුම හරි මේක අන්ලොක් කරාට පස්සේ ඔයාලට තියෙන ලොකුම ගැටලුව තමයි මේක හරියටම අන්ලොක් කරේ කවුද නැත්නම් ඔයා දැනට යූස් කරන පැටර්න් එක වෙන්න පුළුවන්, පින් එක වෙන්න පුළුවන්, ස්ට්‍රෝන් පාස්වර්ඩ් එක වෙන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම දැනන් ඉන්නේ කවුද නැත්නම් මේක අන්ලොක් කරන්නේ කොහොමද කියලා. ඉතින් මෙන්න මේ සියලුම දේවල් වලට විසඳුමක් තමයි අද ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ මොබයිල් ෆෝන් එක අද හැමෝගෙම අතේ තියෙන දෙයක්. ඒ වගේම අපේ ප්‍රයිවසි එකට ගොඩාක් ඩැමේජ් වෙන්න පුළුවන්. මේක වෙන අය අන්ලොක් කරොත්. ඉතින් එන්නේ හේතුව හින්දා මං හිතුවාද ඔයාලට මේ ගැන වීඩියෝ කරන්න කියලා. ඉතින් මේකෙන් පුළුවන් ඔයාලට කවුද ඔයාගේ ෆෝන් එක අන්ලොක් කරන්නේ, වගේම ඔයාගේ පැටර්න් එක වැරදියට එන්ටර් කරන්නේ කවුද, සියලුම දේවල් එයාගේ ෆොටෝ එකක් කරා ඔයාට කැප්චර් කරලා බලන්න පුළුවන්. ඉතින් ඔයා හිතන්න ඔයාගේ ෆෝන් එක කවුරු හරි ඔයාට හොරාට පාස්වර්ඩ් එක එන්ටර් කරොත් නැත්නම් ඔය හරිම පාස්වර්ඩ් එක ඔයා දුන්නත් ඔයාගේ ෆොටෝ එකක් අනිවාර්යෙන්ම වදිනවා. ඉතින් මෙන්න මේ විදිහේ ඇප්ලිකේෂන් එකක් ගැන තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එක ස්කිප් නොකර දිගට වීඩියෝත් එක රැඳිලා ඉන්න. තාම channel එකට එකතු වෙලා නැත්නම් පහළ තියෙන subscribe button එක subscribe කරන්න. ඊට හැපැත්තේ තියෙන notification bell එකත් ඕල් දාලා තියාගන්න. වීඩියෝ ගැන මොන ප්‍රශ්නයක් තියෙනවා අනිවාර්යෙන් comment එකක් දාන්න. වැඩි කතා නොකර අපි අපේ වීඩියෝ එකට යමු. හරි, ඉතින් ඔයා මුලින්ම කරන්න ඕන ඔයා යන්න ඕන ඔයාගේ Play Store application එකට. ගිහිල්ලා ඔයා search කරන්න ඕන Wtmp කියලා. ඊට පස්සේ මේක search කරලා ඉවරනට පස්සේ මෙන්න මෙතන ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ logo එකේ තියෙන application එක තමයි ඔයා මේක install කරගන්න ඕන. ඉතින් මම දැනටමත් මේක install කරගෙන ඉවරයි. ඉතින් ඒකෙන්ද මම මෙතනින් මේ open කියන button එක click කරනවා. ඉතින් මේකෙන් මම ඔයාලට මේක ගැන පොඩි විස්තරයක් ආයිමත් කරන්නම්. මේකෙන් වෙන්නේ ඔයාගේ ෆෝන් එක කවුරු හරි unlock කරනවා නම් හරිම පාස්වර්ඩ් එක දීලා හෝ වැරදි පාස්වර්ඩ් එකක් නැත්නම් ඔයාම ඔයාගේ ෆෝන් එක අන්ලොක් කරත් ඔයාට පුළුවන් ඔයාගේම ෆොටෝ එකක් මේකේ වදින විදියට හදාගන්න. ඉතින් ඒ විදිහට තමයි මේ වැඩේ කරන්න තියෙන්නේ. බලමු අපි කොහොමද කරන්නේ කියලා. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕන මෙතන මෙන්න මේ තියෙන ඔප්ෂන් එක screen unlock monitoring කියන ඔප්ෂන් එකට ඔයා මෙන්න මේ විදිහට ටික් එක දාගන්න ඕන. ටික් එක දාගත්තට පස්සේ ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන තියෙන password protection කියලා ඔප්ෂන් එකක්. ඉතින් මේකත් අනිවාර්යෙන්ම ඔයා මේක මෙන්න මෙහෙම ටික් එක දාගන්න ඕන. මෙතනට enter password කියලා දෙන්නේ ඔයාගේ screen lock එක නෙවෙයි. ඉතින් ඔයා මෙතනට දෙන්න ඕන ඔයා මෙන්න මේ application එක ඔයාට විතරක් open කරගන්න පුළුවන් විදිහේ password එකක්. ඉතින් මේකේ normal password එකක් ඔයාට දෙන්න පුළුවන්. එතකොට මේ application එක open කරන්න පුළුවන් ඉන්නේ ඔයාට විතරයි. ඉතින් ඊට පස්සේ ඔන්න ඔක enter password එක දීලා ඉවරලා මම okay කියලා දෙනවා. දීලා ඊට පස්සේ මෙතනදී බලන්න restart on bot කියලා එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ ඔප්ෂන් එකත් මෙන්න මෙහෙම ටික් එක දාගන්න ඕනේ. ඊට පස්සේ මෙතන තියෙනවායි capture images කියලා ඔප්ෂන් එකක්. ඉතින් මේ capture images කියන එක මම ඕපන් කරගන්නම්. මෙතනින් වෙන්නේ මෙන්න මේ ඔයාගේ අර වැදින ෆොටෝස් ටික මෙතෙන්ට තමයි වැටෙන්නේ. ඉතින් මේකේ තියෙන no one was caps කියලා කියන තාම ෆොටෝ එක ගන්න නැහැ කියලා. ඉතින් අන්න ඔතනින් වෙන්නේ ඒක මේ වෙන එක. ඊට පස්සේ මෙතනින් ඔයාට සෙට් දීලා වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔන්න දැන් වැඩේ හරි. ඊට පස්සේ මම මේක බෑක් වෙනවා මේ විදියට. බෑක් වෙලා ඉවර වෙලා බලමු අපි වැඩේ හරියයිද කියලා. ඊට පස්සේ ඔන්න මම දැන් ෆෝන් එක මෙහෙම ස්ක්‍රීන් ලොක් එකක් කරගන්නවා. කරගෙන ඉවරලා මම ඔන්න ආයේ අන්ලොක් ඔන්න ෆෝන් එක අන්ලොක් කරගත්තා. අන්ලොක් කරගෙන ඉවරලා මම ආයෙ යනවා අපේ ඇප්ලිකේෂන් එකට. ඉතින් මේ ඇප්ලිකේෂන් එක මම මෙහෙම ආයෙ ඕපන් කරගන්නවා. ඕපන් කරගත්තට පස්සේ ආයෙ අර අපි ඇප්ලිකේෂන් එක මෙතෙන්ට දුන්නේ පාස්වර්ඩ් එකක් අපිට විතරක් ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්න. ඉතින් අන්න ඒ පාස්වර්ඩ් එක මෙතෙන්ට දීලා ඔයාලට පුළුවන් මේක දීලා enter කරන්න. ඉතින් මේක confirm කියලා දීලා ඉවරලා ඉතින් මෙතන මේ capture images කියන එක තමයි දැන් අපි ගහපු ෆොටෝ එක ඇවිල්ලා ඇත්තේ. ඉතින් මම ඒක ඕපන් කරලා පෙන්නන්නම්. ඉතින් ඕපන් කරද්දී මෙන්න මේ වගේ ඇඩ් එකක් යනවා. ඒක close කරලා ඊපස්සේ ඔයාලට බලන්න පුළුවන්. දැන් මෙතන මගේ අර image එක වැදලා තියෙනවා. මම මේක unlock කරපු විදිය. ඉතින් ඔන්න ඔය විදියට ඔයාලට පුළුවන් මේ application එක ඔයාගේ කවුරු හරි දැන් phone එක unlock කරනවා නම් ඔයාට හොරාට නැත්නම් ඔයාගේ ගෙදර ඉන්න කවුරුම හරි ඔයා දන්නේ නැතුව එයා password එක දැනගෙන ඔයාගේ phone එක unlock කරනවා නම් ඔයාට පුළුවන් මෙන්න මේ ඇප්ලිකේෂන් එක හරහා එයාට නොදැනීම එයාගේ ෆොටෝ එකක් කැප්චර් කරගෙන ඔයාට මේ කැප්චර් ඉමේජස් වලට ආවට පස්සේ කවුද ඔයාගේ ෆෝන් එක දැන්
මේ වෙලාවේ හෝ ඊට කලින් වෙන්න පුළුවන් කොයි වෙලාවකරි ඔයාට නොදැනී වගේ ෆෝන් එක කවුරු හරි පාස්වර්ඩ් එක හෝ වැරදියට දීලා හරි එන්ටර් කරලා තියෙනවා නම් ඔයාට පුළුවන් මේ ඇප්ලිකේෂන් එක හරහා කවුද ඒක කරලා තියෙන්නේ කියලා එයාගේ ෆොටෝ එකක්ම ලබා ගන්න. ඉතින් මේක ගොඩක් මේක ඇප්ලිකේෂන් එක view වෙන්නේ නැති හින්දා ඒ කියන්නේ මෙතන ඇප්ලිකේෂන් එක කොහෙවත් ඩිස්ප්ලේ වෙන්නේ නැහැ. ඒක හින්දා කාටවත් හිතා ගන්න බෑ මේකේ ෆොටෝ එක කැප්චර් වෙනවද කියලා. ඉතින් මේකේ ෆ්ලෑෂ් ඔන් වෙන්නවත් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් ඔයාට විතරයි මේකේ ඇප්ලිකේෂන් එකට ලොග් වෙන්න පුළුවන්. ඉතින් ඇප්ලිකේෂන් එක ඩිසේබල් කිරීමේ හැකියාව තියෙන්නේ ඔයාට විතරමයි. ඉතින් මං හිතනවා මේක අනිවාර්යෙන් ඔයාලා ඔක්කොටම වගේ වැදගත් වෙන්න ඇති කියලා. මොකද මේක ගොඩ දෙනෙක් හොය ඉන්න ඇති වීඩියෝ එකක් වෙන්න ඇති කියලා මම හිතනවා. ඉතින් මේ වගේ වීඩියෝස් වගේම ඊමනි කන්ටෙන්ට් AliExpress කියන වීඩියෝස් මගේ channel එකේ ගොඩක් කරලා තියෙනවා. ඉතින් ඒව අනිවාර්යෙන් බලන්න බැලුවේ නැති කෙනෙක් ඉන්නවනම් ඔය මගේ channel එකට තාම සම්බන්ධ වෙලා නැත්නම් පහළ තියෙන subscribe button එක subscribe කරන්න. ඊට හැබැයි තියෙන notification bell එක all දාලා තියාගත්තොත් ඔයාට හිතත් මේ වගේ වැදගත් වීඩියෝස් දාපු ගමන් ඔයාගාව notification එක මාර්ගයෙන් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔය තාමත් අපේ SL.THUNDER YouTube group එක වගේම ඊමනි group එක AliExpress group එක මේවට join වුනේ නැත්නම් ඔය join වෙන්න කැමැත්තෙන් ඉන්නවනම් අනිවාර්යෙන් පල්ලෙහා comment එකක් දාන්න. මම ඔයාලට link එක දාන්නම්. ඒ හරහා ඔයාලට ඒ group වලට join වෙන්න පුළුවන්. ඉතින් වීඩියෝ ගැන මොනවා ප්‍රශ්නයක් තියෙනවා අනිවාර්යෙන් comment එකක් දාන්න. මම reply කරනවා. වීඩියෝ එක හොඳ නැත්නම් like එකක් දාලා යාළුවන්ටත් බලන්න අමතක කරලා share කරන්න කියලා ඉල්ලමින් අපි හෙටත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හම්බ වෙමු.